Hello guys, ඔයාලා දන්නවා මේ වීඩියෝ එක අද කරන්නේ මම කලින් කරපු වීඩියෝ එකේ ඉතුරු කොටස. මොකද ඒක තව දුරට ගියා නම් ඔයාලටත් බෝරින් වෙයි. සෑහෙන දුර වීඩියෝ එකක් වෙනවා. Anyway, ඔයාලා මේ බලන පළවෙනි වීඩියෝ එකේ නම් මගේ channel එකේ මගේ නම ඉන්දුනිල් බාලසූරිය. Welcome to the channel Students Room. Okay guys, අද අපි කතා කරන්නේ කලින් වීඩියෝ එකේ දෙවෙනි කොටස. ඔයාලා තාම subscribe කරේ නැත්නම් please ධම්මම subscribe කරන්න. ඒ වගේම like එකක් දාලා comment එකක් දාන්න අමතක කරන්න එපා. මට පුළුවන් හැම වෙලාවම ඔයාලට comments කරනවා. ඒ වගේම Facebook page එකට message එකක් වන්න මොන හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම්. ඕකේ අපි යමු ඊටු කොටසට එහෙනම් අද. අපි ගිය සතියේ කතා කරේ 7 years route එක ගැන. ඒ කියන්නේ child කෙනෙක් විදිහට UK වලට එන හරි නැත්නම් UK වල British born වෙන ළමයෙකුට කොහොමද අවුරුදු 7ක් ඇතුළත ගන්න කියලා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පොඩ්ඩක් මේක Greek වගේ තියෙයි. ඒක හින්දා මේ වීඩියෝ එක දැම්මම බලලා ඉන්න description එකේ තියෙනවා link එක. ඊට පස්සේ මේ වීඩියෝ එක ආපහු බලන්න. right. මේ මම අර එදා කියපු rule එක එහෙමත් නැත්නම් 7 years rule එක අලුත් වෙනවා 2022 ජූන් වල ඉඳලා. එතකොට ඒ කියන්නේ ගිය අවුරුද්දේ. right. එතකොට මේ අලුත් තුන rule එකත් එක්ක ඔයාලට අවුරුදු 7ක් ඉන්න අවශ්‍ය නැහැ. අවුරුදු 5න් ගන්න පුළුවන්. ඒ කියන්නේ British born වෙච්ච කෙනෙකුට අවුරුදු 5න් ගන්න පුළුවන් PR එක ILR එක. එතකොට එයාලගේ දෙමව්පියන්වත් ඒ හරහා අර මම කලින් වීඩියෝ එකේදී කිව්ව විදිහට ඒ rules වලට regulations වලට අනුව ඔයාලා strong application එක submit කරලා British born ළමයෙකුට ලබා ගන්න විදිහටම ගන්න පුළුවන් දෙමව්පියන්වත් ILR. British born කෙනෙකුට කොහොමද දැන් වෙන්නේ? එතකොට මම කලින් කිව්වා අවුරුදු 7 දී වෙනවා නම් මෙයාලා වෙනස් කරපු රූල් එක තමයි අවුරුදු 7 තිබ්බ එක අවුරුදු 5 කරා. හැබැයි ඔයා British citizen කෙනෙක් විදිහට register නොකර හිටියොත් උදාහරණයකට ඔයාට 2023 ළමයෙක් හම්බ වුණොත් ඒ ළමයා අපි ශ්‍රී ලංකා හයි කමිෂන් එකේ සාමාන්‍යයෙන් හැම කෙනාම වගේ register කරනවා. එහෙම register නොකර හිටියොත් අවුරුදු 5ක් යනකම් right ඒ ළමයාට ස්ටේට්ස් එකක් නැති වෙනවා ස්ටේට්ලස් වෙනවා. එතකොට එයාට රටක් නැහැ ඉන්න. අවුරුදු 5ක් වෙච්ච කුඩා දරුවට. right? අන්න එතකොට එයාගේ ස්ටේටස් බ්‍රිටිෂ් වලට අයිති වෙනවා අවුරුදු 5 රූල් එක අනුව. අවුරුදු 7 තිබුණ රූල් එකම අවුරුදු 5ට ගෙනල්ලා තියෙනවා. එතකොට රෙජිස්ටර් කරන්න පුළුවන් බ්‍රිටිෂ් සිටිසන් කෙනෙක් විදිහට අවුරුදු 5 දී. based on private life rule එක යටතේ මේ දරුවට ILR එක හම්බ වෙනවා. එතකොට මේ වෙනස් වෙච්ච රූල් එක ලංකාවෙන් එන කුඩා දරුවෙකුට බලපානවාද? ඔව්. එතකොට හොඳම නිවුස් එක තමයි ලංකාවෙන් එන කුඩා දරුවෙකුටත් මේ නීතියට අනුව අවුරුදු 5 දී ඉල්ලන්න පුළුවන් ILR එක. අපි කලින් කිව්වේ අවුරුදු 7ක් කියලා. දැන් 2022 අලුත් රූල් එකට අනුව අවුරුදු 5 දී ඔයාලට ගන්න පුළුවන් මේ ළමයා වෙනුවෙන් ILR එක. හිතමු 2023 එනවා කුඩා දරුවෙක් අවුරුදු 5ක කියලා නැත්නම් අවුරුද්දක කියලා ළමයෙක් එනවා. අවුරුද්දක ළමයෙක් ආවොත් 2023 දී 2028 වෙනකොට ඒ ළමයාට පුළුවන් ILR එකට යන්න. මේක ඔයාලා UK වලට විසිට් වීසා එකකින් ඇවිල්ලා ඔයාලා මොනවා හරි ක්‍රමයකින් UK වල හැංගිලා හිටියත් මේ ක්‍රමයට යන්න පුළුවන්. ඒ වගේම ස්ටුඩන්ට් ඉඳලා ඔයාලා ස්ටුඩන්ට් වීසා එක ඔයාලා දාන්න නැතුව කපල් එකක් නම් ඊළඟ එක්ස්ටෙන්ෂන් එකකට යන්න නැතුව ඔයාලා හිටියොත් ඕවර්ස්ටේ වෙලා ඔයාලටත් පුළුවන් ළමයා through ILR එකට යන්න. ඒ වගේම මාස්ටර් එකකට ආපු කෙනෙක් එයා ආවොත් ළමයෙක් එක්ක එහෙමත් නැත්නම් ළමයෙක් මෙහි ඉපදිලා ස්ටේට් මේ රෙජිස්ටර් කරන්නේ නැතුව හිටියොත් ශ්‍රී ලංකන් හයි කමිෂන් එකේ මේ අවුරුදු 5 රූල් එක පාවිච්චි කරලා ළමයාට ILR එක ගන්න පුළුවන්. ඕකේ. මේකට අවශ්‍ය සුදුසුකම් මොනවද? මේකට අවශ්‍ය වෙන පළවෙනි සුදුසුකම තමයි ළමයා අවුරුදු 18ට අඩු වෙන්න ඕනේ. එහෙම මෙයාලා ඩිපෙන්ඩ් වෙන්න ඕනේ පේරන්ට්ස් ලාගෙන්. ඒ කියන්නේ කැම බීම ගන්න ඉන්නේ පේරන්ට්ස් ලා යටතේ. හැම වියදමක්ම දරන්නේ පේරන්ට්ස් ලා. ඒක ඔප්පු කරන්න ඕනේ. ඊට පස්සේ අනිත් එක තමයි අවුරුදු 5ක් අඩුම ගානේ. අවුරුදු 5ක්ම UK වල රැඳී සිටින්න ඕනේ වෙන කොහෙටවත් රටකට යන්න නැතුව. ඉතින් මේ ටික විතරයි අවශ්‍ය. ඊට අමතරව තවත් අවශ්‍ය දේවල් ඔයාගේ සොලිසිටර්ස්ලා මාර්ගයෙන් දැනගන්න පුළුවන්. මේ ටික තමයි මූලික දේවල් ටික අවශ්‍ය වෙන්නේ. ILR එකෙන් මාස 12ක් ගත වුණාන් පස්සේ අපි කවුරුත් දන්නවා මේ බ්‍රිටිෂ් පාස්පෝර්ට් එක නැත්නම් බ්‍රිටිෂ් පුරවැසිභාවයේ බ්‍රිතාන්‍ය පුරවැසිභාවය ලබා ගන්න පුළුවන්. මගේ විසිට් වීසා ඇවිල්ලා ගේම් එකක් ගහන විදිහ වීඩියෝ එකට
ගොඩක් කට්ටිය හොඳ කියලා තියෙනවා, සමහර අය නරකත් කියලා තියෙනවා. කමන්නේ ඒකේ link එකත් පල්ලෙහා තියෙනවා. ඒකත් බලන්න එන්න කලින් කිව්වා අවුරුදු 10ක රුට්ටයක් යන්න ඕනේ මේ ළමයා through දාපුවාම ILR එක දෙමාපියන්ට අවුරුදු 2කමාරේ වීසා එකක් තමයි වදින්නේ. එතකොට ඒක රිනියු කරන්න පුළුවන් කියලා. ඒකෙදී අපි කතා කරපු විදිහට අවුරුදු 10ක් ඉන්න ඕනේ. ඒ කියන්නේ 4 පාරක් රිනියු කරන්න ඕනේ ළමයාගේ මාර්ගෙන් ගන්න. නමුත් ඔයාලා බ්‍රිටිෂ් බෝන් දරුවව රෙජිස්ටර් නොකර හිටියොත් අවුරුදු 5ක් යනකම්, ඒ වගේම 2022කට පස්සේ ආපු විසිට් වීසා එකකින් හරි මොනවා හරි ස්ටුඩන්ට් වීසා එකකින් හරි මොනවා හරි ඇවිල්ලා ඉන්න අයට අවුරුදු 5ේදී ළමයා රෙජිස්ටර් කරන්න පුළුවන් ILR එකට. මෙහෙදී අන්න එහෙම ඉන්න කෙනෙකුට අවුරුදු 5ක් ඇතුළත දෙමාපියන්ගේ රූට් එකේදී අවුරුදු 5කින් යන්න පුළුවන් ILR එකට. ඒ කියන්නේ 2කමාරේ වීසා ඒවා දෙපාරක් රිනියු කරපුවම අවුරුදු 5 සම්පූර්ණ වෙනවා. අවුරුදු 10 වෙනකන් ඉන්න ඕනේ නැහැ. ඔයාලට අවුරුදු 5න් ගන්න පුළුවන් ILR එක. මෙතනදී මොකද්ද වෙන්නේ? ඔයාලා දන්නවා ILR කියන්නේ PR එක ඔයාලට ඇප්ලයි කරද්දී අවශ්‍ය වෙනවා B1 සර්ටිෆිකේට් එක, ඉංග්‍රීසි නොලෙජ් එක සම්බන්ධව සහතිකයක්. ඒක ඔයාලා පාස් වෙන්න ඕනේ. එතකොට ඔයාලා PR එකට ඇප්ලයි කරනකොට මේ ළමයාගේ through හරිය අවුරුදු 5න් පස්සේ ඉංග්‍රීසි ටෙස්ට් එක පාස් වෙන්න ඕනේ B1 level තියෙන එක. ඔයාලට මොනවා හරි ඩිග්‍රියක් හරි මෙහෙ තියෙනවා නම් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට අමතරව UK වල තියෙනවා ඔයාලා PR එක ගද්දී life in the UK කියන ටෙස්ට් එක කරන්න ඕනේ. අන්න ඒක පාස් වෙන්න ඕනේ. ඒක ලොකු අමාරු ටෙස්ට් එකක් නෙවෙයි. නමුත් පාඩම් කරන්න වෙනවා ටිකක්. බ්‍රිතාන්‍යයේ UK වල history ගැන එහෙම තමයි ගොඩක් දේවල් අහන්නේ. එතකොට ඒ ගැන දැනුමක් තියෙන්න ඕනේ. අනිවාර්යෙන් මේ life in the UK ටෙස්ට් එක පාස් වෙන්න ඕනේ PR එක ගන්න නම්. 2022කින් පස්සේ ආපු කෙනෙක් නම් කුඩා ළමයෙක් ඉන්නවා නම් ඔයාලට මේ යටතේ යන්න පුළුවන් ILR එක ලබා ගන්න ළමයා අතර. ඔයාලා විසිට් වීසා වගේ ඇවිල්ලා හැංගිලා ඉන්නවා නම් මොනවා හරි දෙයකින් ඇවිල්ලා එහෙම මොනවා හරි දෙයක් තියෙනවා නම් ඒත් ළමයා අතර මේ වීසා එකේ යන්න පුළුවන් අවුරුදු 5 රූට් එක. එතකොට අවුරුදු 5යි ආපහු අවුරුදු 5කින් ඔයාලට මේ ILR එක හම්බ වෙනවා. ඕකේ ගයිස්, මේ වගේ වෙනස් වෙන අලුත් නීතිත් එක්ක ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් ප්ලීස් ලයික් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට්ස් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. UK ඉන්න අයට මේක වැදගත් වෙවි. මොනවා ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් අහන්න. ඒ වගේම තව දෙයක් මට කියන්න ඕනේ. ඔයාලා කොහේ හරි මිඩල් ඊස්ට් රටක, සෞදි, ඩුබායි, කුවේට් වගේ රටක ඔයාලට ක්වොලිෆිකේෂන් එක, එක්ස්පීරියන්ස් එක, IELTS උත් තියෙනවා නම් ඩ්‍රයිවිං ලයිසන් එකත් එක්ක කෙයා ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට එක්ස්පීරියන්ස් තියෙනවා නම් ප්ලීස් මට Facebook page එක හරහා මැසේජ් එකක් එවන්න. ඔයාලට UK එන්න අවස්ථාවක් තියෙනවා නම් දැන් අපිට අවස්ථාවක් තියෙනවා ඔයාලට සපෝට් කරන්න. ඒ වගේම ඊශ්‍රායල් වගේ රටක ඉන්නවා නම් මේ සුදුසුකම් ටික තියෙනවා නම් විතරක් ප්ලීස් මැසේජ් කරන්න. එහෙම වුණොත් ඔයාලට chance එකක් තියෙයි තව මාස කිහිපයක් ඇතුළත UK වලට එන්න. Okay guys, thank you very much again. See you soon with another new video.